මොකද්ද ශාසනය කිව්වේ? සියලු බුදුවරුන්ගේ අනුශාසනාව. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. අන්න බුද්ධ ශාසනය. සබ්බ පාපස්ස අකරණං සියලු පව් දුරු කරන තැන, කුසලස්ස උපසම්පදා කුසල් දහම් රැස් කරන තැන, සචිත්ත පරියෝදපනං සිත දමනය කරගත්ත තැන, ඒතං බුද්ධාන ශාසනං එයයි බුද්ධ ශාසනය, එයයි සම්බුද්ධ වචනය. ඒ නිසා මහන්සි වෙන්න, ඔබත් ජීවිතය තුළ මහන්සි වෙන්න භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන අපි හැම දෙනාටම බුදුහාමුදුරුවෝ කිව්වේ සියලු පව් දුරලන්ට. පව් එකතු කරගන්න එපා වෙන මිනිස්සු නිසා. ඔබ මහන්සි වෙන්න ඔබ බුදු සසුන රකින්න, ඔබ මහන්සි වෙන්න ඔබේ විමුක්තිය රැකගන්න. ඒ නිසා සියලු පව් දුරලන්ට මහන්සි වෙන්න, කුසල් දහම් ජීවිතයට එකතු කරගන්න මහන්සි වෙන්න. මේ පුහුදුන් පුතඥ කුළු මීහරකෙක් වගේ තියෙන හිත දමනය කරගන්න මහන්සි වෙන්න..